ඔයත් ලැප් එකෙන් ගේම් ගහන කෙනෙක්ද? නැත්නම් PC එකෙන් ගේම් ගහන කෙනෙක්ද? ඔයාලට තේරෙනවද ඔයාගේ mouse එකේ ස්පීඩ් එක මදි කියලා? මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාගේ mouse එක ගේමින් mouse එකක් කරගන්න විදිහ. ඔයාලගේ PC එකේ මේ පහළින්ම තියෙන්නේ task bar එක. මේ task bar එකේ වම් පැත්තේ කෙළවරේ තියෙන අත්කාචයක් වගේ icon එකක්. මේ අත්කාචයක් වගේ icon එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එතකොට ඔයාලට මේ වගේ මෙනු එකක් එනවා. මේ මෙනු එක උඩට ගිහිල්ලා control කියලා ටයිප් කරගන්න. මම CON විතරයි ටයිප් කරේ. එතකොට ඔයාලට එනවා මෙහෙම පෙන්නනවා. මෙහෙම පෙන්නනකොට මෙතන control panel කියලා එනවා. නැත්නම් ඔයාලට මෙතනත් control panel කියලා මේ app එකේ විස්තර පෙන්නනවා. ඔයාලට මෙතන උඩ ක්ලික් කරගන්නත් පුළුවන්. නැත්නම් මෙතන open කියන icon එක උඩ ක්ලික් කරගන්න. එතකොට ඔයාලට මේ විදිහට control panel එක open වෙනවා. ගොඩක් අයට මේ විදිහට තමයි පෙන්නන්නේ. මේ විදිහට පෙන්නන්නේ නැති කෙනෙක් ඉන්නවනම් ඔයාලට මෙතන view by කියන තැනට ගිහිල්ලා මෙතන category කියලා select කරලා තියෙන්නේ. එතන උඩ click කරන්න. පස්සේ මෙතන large icon කෙනෙක් click කරගන්න. එතකොට දැන් ඔයාලට පේනවා මේක වෙනස් වෙලා තියෙන විදිය. මෙතන setting ගොඩාක් පෙන්නනවා. මේ setting වලින් ඔයාලා බලන්න mouse කියලා setting එකක් තියෙනවා. නැත්නම් mouse icon එක පෙන්වනවා මේ තියෙන්නේ. මෙතන උඩ ගිහිල්ලා එකපාරක් click කරගන්න. එතකොට ඔයාලට අලුත් window එකක් open වෙනවා. මේ window එකේ උඩම තියෙනවා buttons, pointers, point option, wheel, hardware කියලා. හොඳට බලන්න ඔයාලගේ මෙතන මේ button කියන එක යටතේ පහළින් තියෙනවා double click speed කියලා. මෙතන කොහොමද තියෙන්නේ කියලා. ගොඩක් අයගේ මෙතන slow කියන speed එක තමයි යත්තේ. mouse එක අපි පෞද්ගලිකව පාවිච්චි කරන්නේ. එතකොට ඔයාලට මෙතනින් ඔයාලට set වෙන speed එක set කරගන්න පුළුවන්. මෙතන කැමති speed එක set කරලා පහළින් apply කියන බටන් එක තියෙනවා. ඒක click කරන්න. එතකොට මේ speed එක වාගේ mouse එකට apply වෙනවා. ඔයාලට චුට්ටක් බලන්න පුළුවන් double click කරලා මේ speed එක ඔයාලට ඇද්ද කියලා. මදි වගේ නම් ඔයාලට තව පොඩ්ඩක් ස්පීඩ් එක වැඩි කරගෙන ආයෙ බලන්න පුළුවන්. ඊට පස්සේ උඩ තියෙනවා පොයින්ටර් කියන මේක. මෙතනින් ඔයාලට mouse එක පෙන්වන විදිය වෙනස් කරගන්න පුළුවන්. මේ window එකේ පහළට පොඩ්ඩක් scroll කරලා ගියාම ඔයාලට පෙන්වනවා මෙතන icon ගොඩක් තියෙනවා. ඔයාලට set වෙන icon එක මෙතනින් දාගන්න පුළුවන්. කැමති icon එක ක්ලික් කරලා පහළින් apply button එක ඔබලා බලන්න මේක ඔයාලට set වෙනවද කියලා. මෙතනින් පොඩි preview එකකුත් පෙන්වනවා මේ button එක. ඊට පස්සේ point option එකට යන්න. point option එකේ නම් graphic විදියට තමයි පෙන්වන්නේ. මේක නම් ගේම් ගන්න එකට සෙට් නෑ. ඊට පස්සේ ඔයාලා යන්න wheel option එකට. wheel option එකේ බලන්න මෙතන තියෙන්නේ කීයද කියලා. මට නම් සෙට් වෙන්නේ 3 කියන අගේ. ඔයාලට මෙතන ඉලක්ක වෙනස් කරලා බලන්න පුළුවන්. ඔයාලට scroll කරන speed එක කොහොමද කියලා. ඔයාලා මෙතන ඔයාලට සෙට් වෙන අගේ type කරලා okay කරලා බලන්න ඔයාලට ඒක සෙට් වෙනවද කියලා. නැත්නම් ආයෙ මෙතෙන් ඇවිල්ලා මේක වෙනස් කරගන්නත් පුළුවන්. මේ විදිහට setting වෙනස් කරලා okay button එක click කරන්න. මේ විදිහට ඔයාට ගැලපෙන settings හදාගෙන බලන්න. කලින් අමාරු ගේම්ස් දැන් ඔයාලට ලේසියෙන් play කරන්න පුළුවන්.